දැන් බලන්න අපිට x වෙනස් කරලා වස්තුවක පිහිටීම වෙනස් කරගන්න පුළුවන්. දැන් තීන්ත බාල්දිය හා පින්සල අරගෙන තීන්ත ගන්න මේ ළමයා ගෙදර ළඟට තප්පර 9කින් යන්න අවශ්‍ය වෙනවා. දැන් අපි x නෙමෙයි වෙනස් කරන්න අවශ්‍ය. අපි බෑග්ග්‍රවුන්ඩ් එකේ ඉහළට යන නිසා y පොසිෂන් එක වෙනස් කරමු. මම ඒ සඳහා events ක්ලික් කරනවා. දැන් at 3 seconds block එක workspace එකට drag කරනවා. දැන් තප්පර 9කින් යන්න අවශ්‍ය නිසා අපි මෙතන 9 කියලා ටයිප් කරනවා. ඊළඟට මම sprites ක්ලික් කරනවා. දැන් අපි මේ change sprite size by 10 කියන block එක drag කරමු at 9 seconds block එක පහළට. දැන් අපි මේ ගෑනු ළමයා ඉන්න තැනනේ වෙනස් කරන්නේ. ඒ නිසා මේ පුංචි ඊතලේ ක්ලික් කරලා ගෑනු ළමයාව තේරුවා. ඔයාලගේ ස්ප්‍රයිට් එක පිරිමි ළමයා නම් ඒක තෝරන්න. දැන් මේ size කියන වචනය ළඟ තියෙන පුංචි ඊතලේ ක්ලික් කරන්න. මම y position කියන එක තේරුවා. දැන් අපේ ළමයා පින්සල ළඟට යන්න මේ අගය 150කින් වෙනස් කරනවා. මම මෙතන 150 ටයිප් කරනවා. දැන් අපි නිවසේ ටච් වුණොත් කියන විධානය නිර්මාණය කරමු. මම events ක්ලික් කරනවා. දැන් when touches විධානය workspace එකට drag කරනවා. දැන් මේ පළවෙනි ඊතලේ ක්ලික් කරලා ළමයා තේරුවා. දෙවෙනි ඊතලේ ක්ලික් කරලා ගෙදර තේරුවා. දැන් නිවසේ ළමයා ටච් වෙන ගමන් ළමයා නොපෙනී යන්න අවශ්‍ය වෙනවා. ඒ වගේම රෝස පාට ගෙදර පෙනුම නිල් පාටට වෙනස් වෙන්න අවශ්‍ය වෙනවා. මම ස්ප්‍රයිට් ක්ලික් කරලා remove block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඊතලේ ක්ලික් කරලා ළමයා තේරුවා. දැන් මම නිවසේ පෙනුම වෙනස් කරන නිසා ස්ප්‍රයිට් කොටස ආපහු ක්ලික් කරනවා. දැන් අපි ටිකක් පහළට මේ විදිහට ගියාම එතන තියෙනවා change costume to block එක. දැන් මේ block එක drag කරගෙන remove block එක පහළින් තිබ්බා. දැන් අපි පළවෙනි ඊතලේ ක්ලික් කරලා රෝස පාට නිවස තේරුවා. ඊට පස්සේ ඊළඟ ඊතලේ ක්ලික් කරලා නිල් පාට නිවස සිලෙක්ට් කරමු. දැන් run බටන් එක ක්ලික් කරන්න. ඔන්න දැන් හරි. අපි නිවසේ පෙනුම වෙනස් කරන වැඩසටහන නිර්මාණය කළා.